කාගේ දරුවෝද මේ? අපේ අම්මගේ තාත්තගේ දරුවෝ. සම්බුද්ධ ශාසනය රකින්න වෙර වීරිය දෙන්න ඉන්න දරුවෝ. මේ ජාතියක් නගා හිටවන්න ඉන්න දරුවෝ. මං ඒ නිසා මේ තරුණ මහත්තුරුන්ට බොහොම ඕනෑකමින් කියන්නේ, සත්පුරුෂ දරුවනේ, ආදරණීය දුවේ පුතේ, ඔය ජීවිතේ විඳින්න කාලයක් එයි. අර නේ කිරි බොන කාලේ බත් කන්න යන්න එපා. ඉගෙන ගන්න තියෙන කාලේ ඉගෙන ගන්න. ඒක බැරි වුණොත් හොඳට මහන්සි වෙන්න. මුස්පේන්තුකමට බුදියන්නේ අර උදේ 10 11 වෙනකන් ගෙවල් වල. උදේ 10 වෙනකන් කොල්ලෝ බුදියනවා. ඒ හැම අර ටික පාවිච්චි කරන් පස්සේ බෑනේ. කවර් කරන්න වෙලාවක් එපා. කලින් නිදා ගන්න, කලින් නැගිටින්න. තමන්ගේ කොට්ට උරේ හෝදගන්න, බෙඩ් ෂීට් එක හෝදගන්න. තේ එක බීලා ඒ තේ කෝප්පේ පුටු යටින් තියලා යනවා. ඒක හෝදන්න. අවුරුදු 24යි තාත්තා තමයි රෙදි හෝදන්නේ. ලැජ්ජ නැතුව කලිසම ගලවලා දොරෙන් දාලා යනවා. හෝදන්න. තරුණ කාලේ තියෙන්නේ බොහොම ටික දවසයි. අවුරුදු 25 26 වෙච්ච තරුණයෝ කල්පනා කරන්න. දැන් අවුරුදු 5ක් 6ක් තිස්සේ මට කියලා මොනවාද කරගත්තේ? චේන් පොටක්වත් හදාගෙන තියෙනවද? අඳින්න ඇඳුමක් නෑ.